Hello friends, ඉතින් මොකද වෙන්නේ කොල්ලනේ? ඉතින් උඹලට සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මචං කොල්ලෝ ඔක්කොම සබ් එක දෙනවා ඉතින් බොයිස් channel එකට. ඉතින් මචං උඹලා දැනටමත් thumbnail එක දකින්න ඇති මොකද්ද වීඩියෝ කියලා. ඉතින් subscribe කරලා සෙට් වෙන්න. ඉතින් ඒ වගේම පහළින් ඒ එහාට එහා පැත්තෙන් තියෙන බෙල් අයිකන් එක ටච් කරන්න මචං ගාන්ටාර එක ටෝන් ගාලා. හරිද? ඉතින් මචං ඉතින් උඹලා thumbnail එකෙන් දකින්න ඇති ඉතින් මචං අද වීඩියෝ එක මොකද්ද කියලා. thumbnail එකෙන් දැක්කේ නෑ නැති අයත් ඇති ඉතින් මචං. ඉතින් එහෙනම් අපි වැඩි කරන්නේ නැතුව ඉතින් වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න දෙයක් නෑ ඉතින් මචං පොඩි නිවුස් එකක් ගැන තමයි අද කියන්නේ මචං. ඉතින් ගොඩක් පෙළක් කට්ටියට මචං ඉතින් දුක් වෙන්නත් පුළුවන්, පෙළක් කට්ටියට ඉතින් සතුටු වෙන්නත් පුළුවන්. ඉතින් බොයිස් ගොඩක් කට්ටියට ඉතින් 180ක් විතර මචං දුක් වෙන සීන් එකේ තමයි ඉන්නේ. මොකද මචං මේක මචං පොඩි දවසකට හරි සතුටු වෙන්න තිබ්බ පොඩි සීන් එකක්. හරි, පොඩිම පොඩි සීන් එකක්. හරිද? හරි බං ඉතින් එළ. ඉතින් මචං ඔයා දැන් මචං ඔයා දන්නවා ඇති, Evo Access. හරිද? Evo Access දන්නවා ඇති. මං හිතනවා ඔයා දන්නවා කියලා. හරිද? මෙන්න මේ තියෙන Evo Access. හරිද? Evo Access මචං තහනම් වෙනවා. හරිද? ඉතින් මචං ගොඩක් උන්ට අවුල් ඇති මචං Evo Access අයින් වෙනවා කිව්වම මචං ඉතින් දවස් ගානක හරි සතුටු වෙන්න තිබ්බ එක. හරිද? ඉතින් මචං Evo Access අයින් වෙනවා කරන්න දෙයක් නෑ. ඕක තමා සීන් එක. ඉතින් අවුලක් නෑ. ඉතින් මොනා කරන්නද? හරිද බං? මේක අයින් වෙලා මැකිලම යනවා ආයෙ එන්නේ නැති වෙන්නම. හරිද? ඉතින් මචං ඕක තමයි ඉතින් අද වීඩියෝ එක. ඉතින් මෙහෙමයි බං. උඹලා බං මේ Evo Access එක දැනටමත් දාලා නම් තියෙන්නේ මචං. මං හිතන්නේ ඊළඟ මාසේ අයින් වෙන්නේ. ඊළඟ අපිට එන අප්ඩේට් එකත් එක්ක මේ හරිද? ඉතින් මචං උඹලා දාලා තියෙනවා නම් දැනටමත් එහෙම ප්‍රශ්නයක් එන්නේ නෑ. ඒ කියන්නේ දාලා දවස් 30ක් කියමු උඹලා දාලා උඹලා දැම්මා කියමුකෝ. එතකොට දවස් 30 ඉවර වෙනකම්ම තියෙනවා. එතනින් පස්සේ ආයේ මචං Evo Access එන්නේ නෑ. මේ ඕක තමයි සීන් එක. ඉතින් ඇත්තටම ඉතින් අවුල් ඇති මට නම් කිසි ප්‍රශ්නයක් නෑ. මොකද මං Evo Access වැඩිය පාවිච්චි කරන්නේ නෑ. ඉතින් බොයිස් Evo Access පාවිච්චි කරන කට්ටිය පහලින් කමෙන්ට් දාගෙන යන්න. ඉතින් බොයිස් ඕක තමයි අද නිවුස් එක. එහෙනම් කොල්ලනේ ඉතින් වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊට එහා පැත්තේ තියෙන බෙල් එක ගැන ටච් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මචං හැමෝටම බලන්න. එහෙනම් කොල්ලනේ අදට ගිහින් එන්න. බයි බයි.